Welcome to Ansha View. අපි දැන් ඉන්නේ මොටිවේෂන් අප්පච්චිගේ මේ ෆිස් තෙරපි එකට. මේ ඉන්නවා අයිබෝන් අප්පච්චි අයිතිකාරයා. මේ අප්පච්චි පොඩ්ඩක් කියන්න මේක මේ ඔයා පටන් ගත්තේ කවද ඉඳලා? මේක 2015 තමයි පටන් ගත්තේ. පොඩි වෑන් එකකින් Volkswagen van එකකින් පටන් ගත්තා. ඉතින් මිනිස්සු හිනා වුණා මට. මොනවාද මේ වෑන් වල Volkswagen van වල මේ ෆිස් තෙරපි කරනවාද කියලා. ඊට පස්සේ මං ටික ටික ඒක දියතු වෙන්නේ මං පටන් ගත්තා. ඒ වගේ ලංකාවේ තැන් තැන් වල ෂොප් ආරම්භ කරා. දැන් 2017 තමයි ඉස්සෙල්ලාම බස් එක හදන්නේ. ඊට පස්සේ සාරාංග ප්‍රශ්නේදී ටිකක් වැටුණා. ඊළඟට කොරෝනා උස්සලම කොලේ ගැහුවා. ඊට පස්සේ ආයෙත් කොහොම හරි ඉවසලා ඉවසලා ඉඳලා ඉඳලා කොහොම හරි ආයෙ බස් එක ආයෙ අප්ඩේට් කරලා දැනට අවුරුද්දක් ආයෙ අලුතෙන් ඉඳලා අලුතෙන් එළියට දාන්න පටන් ගන්නවා. අර ගොඩක් මේක දකින්නේ නැත්තේ මේක ගොඩක් ෆොරිනර්ස්ලා අතරට තමයි ගියේ. දැන් අපේ උන් අතර තමයි දැන් යන්නේ. යන්නේ. හරි හරි. මේ මේ අවුරුද්දේ නම් සමරන්නේ 2025 මේ අකුරණ ඉඳලා. අකුරණ සිංහල දෙමළ මුස්ලිම් මේ බර්ගර් කියන මේ අලුත් අවුරුද්ද ගත කරන්නේ අපි සමරන්නේ අකුරණ ඉඳලා. අකුරණ ඉඳලා. අකුරණ මගේ මුන් එක්ක. හරි. දැන් ඔක්කොමලා එන්න මේ කොමර්ෂල් බැංක් ආවා. ඉස්සර ඉන්නවා අප්පච්චි එක්ක හම්බ වෙන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට හොඳ ෆිස් තෙරපි මසාජ් එකක් කරන්න පුළුවන්. ජය වේවා. ජය වේවා, ජය වේවා, ජය වේවා.